ආයිබෝවන් ඔබ සියලු දෙනාටම ඉතින් ඔන්න හුඟ දවසකින් පුංචිම පුංචි වීඩියෝ එකක් ගේන්න පුළුවන් වුණා. ඉතින් මේ දවස්වල ගොඩක් කාර්ය බහුල නිසා වීඩියෝ පොඩ්ඩක් ඔයගොල්ලන්ට ගේන්න පොඩි අපහසුතාවයක් තියෙනවා. ඉතින් කොහොම නමුත් මට පුළුවන්කමක් තිබ්බම පුළුවන් වෙලාවක් තිබ්බ ගමන් ඔයාලට සුපිරි වීඩියෝ ටිකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අරන් තියෙන මෙන්න මේ වගේ චූටි FM රේඩියෝ එකක් රිපෙයාර් කරගන්න ආකාරය පිළිබඳව ඉතින් මේ පිළිබඳව එකට එක එක දෝෂ එනවා. ඉතින් මේ දේශ පිළිබඳව නිවැරදිව අපි කතා කරමු. වීඩියෝ එක ඉස්සරහට යන් සම්පූර්ණ වීඩියෝ එකම බලන් ඉන්න ඔයාලට මොනවා හරි සුළු දෙයක් උනත් දැනගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන් ඔයාලට මේ සම්පූර්ණ වීඩියෝ එක නැරඹුවොත්. රේඩියෝ එකේ කොටස් පිළිබඳව පොඩි හඳුන්වා දීමක් කරන ඉස්සරම මේ තියෙන්නේ වොලියුම් කන්ට්‍රෝල් එක. රේඩියෝ එකේ වොලියුම් වැඩි කරන්න මෙතනින්, ඒ වගේම මෙතන තියෙනවා බෑන්ඩ් සිලෙක්ෂන් එක, ඒ වගේම මෙතන තියෙනවා ටියුනර් එක. ඉතින් මේක කරකවලා ඔයාලට FM channel මාරු කරගන්න පුළුවන්. ඉතින් සයිඩ් එකේ තියෙන මේ කොටස් තුන වොලියුම් කන්ට්‍රෝල් එක, බෑන්ඩ් ස්විච් එක, ඒ වගේම ටියුනර් එක. ඉදිරිපස කොටසේ අපිට බලා ගන්න පුළුවන් බෑන්ඩ් මීටර එක, ඒ වගේම ස්පීකර් එක. පිටුපස කොටසේ අපිට බලා ගන්න තියෙන්නේ පවර් ඉන් කරන සොකට් එක, ඒ වගේම උඩ ඇන්ටනා එක තියෙනවා. ඒ වගේම රේඩියෝ එකේ ස්පෙસિෆිකේෂන් තියෙන පොඩි ලේබල් එකක් තියෙනවා මෙතන. ඒකේ තියෙන්නේ රේඩියෝ එකේ බ්‍රෑන්ඩ් එක, ඒ වගේම FM AM SW1 SW2 ෆ්‍රීකවෙන්සි අහු වෙනවා කියලා තියෙනවා මේ රේඩියෝ එකට. පවර් සප්ලයි පිළිබඳව ගත්තොත් එහෙම AC 220 න් තමයි අපිට වැඩ කරන්න තියෙන්නේ. හර්ට්ස් 50. ඒ කියන්නේ අපිට ගෙදර ප්ලග් බේස් එකට ප්ලග් කරලා මේක ක්‍රියාත්මක කරගන්න පුළුවන්. ඒ වගේම DC වෝල්ට් 3 කියලා සඳහන් කරලා තියෙනවා. DC වෝල්ට් 3න් ඒ කියන්නේ අපිට බැටරි කෑලි දෙකක් පාවිච්චි කරලා මේ රේඩියෝ එක ක්‍රියාත්මක කරගන්න පුළුවන්. ඔන්න ඉතින් රේඩියෝ එකේ පිටත විස්තර පිළිබඳව සම්පූර්ණ විස්තරයක් මම ඔයාලට ලබා දුන්නා. ඉතින් රේඩියෝ එකේ දෝෂ පිළිබඳව අපි කතා කරේ නෑනේ. ඉතින් මේ රේඩියෝ එක මට ගෙනත් දුන්නේ ඔන් වෙන්නේවත් නෑ කියලා. අපි බලමු මොකද වෙන්නේ කියලා පවර් ඉන් කරලම. ඉතින් මේ තියෙන්නේ රේඩියෝ එකේ පවර් කෝඩ් එක. අපි බලමු සප්ලයි දීලා රේඩියෝ එක ඔන් වෙනවද නැද්ද කියලා. හරි ඔන්න ඉතින් පවර් කෝඩ් එක නම් සම්බන්ධ කරගෙන ඉවරයි. අපි සප්ලයි දීලා බලමු. ඔයාලට ඇහෙනවා ඇති මේ ෂෝගාල සද්දයක්. ඉතින් මේ වීඩියෝ එක කරන වෙලාවේ හයියෙන් වහිනවා අපි පැත්තට. ඒකයි ඒ ඇහෙන්නේ රේඩියෝ එකේ සද්ද නන් නෙමෙයි. හරිද? රේඩියෝ එකට පවර් දීලා තියෙන්නේ. රේඩියෝ එක ඔන්න මම ඔන් කරගත්තා. කිසිම රියැක්ෂන් එකක් නැහැ. මේකට සප්ලයි එන්නේ නැහැ වගේ. කිසිම සද්දයක් නැහැ. ඒ කියන්නේ මොකක්වත් මේ නිකන් රෝගාල සද්දයක්වත් කිසිම සද්දයක් එන්නේ නැහැ. අපි බලමු මේක මේ චෙක් කරලා මල්ටිමීටර එකෙන් පියවරින් පියවර මම කියලා දෙන්නම් කොහොමද මේ වගේ නෝ පවර් රේඩියෝ එකක් චෙක් කරගන්නේ කියලා. ඉස්සරෝම අපි ඉතින් මේ වගේ නෝ පවර් ඉලෙක්ට්‍රොනික උපකරණයක් හම්බුනොත් ඒකට සම්බන්ධ කරන පවර් කෝඩ් එක අනිවාර්යයෙන්ම චෙක් කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඉතුරු බෙහෙත් ටික අපි දෙන්න ඕනේ. ඉස්සරෝම අපි දැන් මේකේ පවර් කෝඩ් එක චෙක් කරගෙන ඉමු. ඉතින් පවර් කෝඩ් එක වැඩ නැත්තම් එතනින් එහාට ඉතින් ඒක ගලවලා වැඩක් නැහැනේ. ඉතින් වැඩේ වණ කරගන්න නැතුව ලොකු කරගන්න නැතුව අපි පියවරින් පියවර ගියපුවාම අපිට ගොඩක් පහසුයි මේ ඉලෙක්ට්‍රොනික උපකරණ රිපෙයාර් කරගන්න. රේඩියෝ එකේ පවර් කෝඩ් එකට අපි කන්ටිනියුටි ටෙස්ට් එකක් කරමු දැන්. මල්ටිමීටර් එකෙන් ඔයාලා කරන්න දන්නවනේ. ඉතින් ඔයගොල්ලෝ මගේ වීඩියෝ බලලා තියෙනවා නම් ගොඩක් දුරට දැනගන්න ඕනේ. මොකද මම හැම වීඩියෝ එකකම වගේ කියනවා මේ වගේ ඉලෙක්ට්‍රොනික එකක් අයිටම් එක රිපෙයාර් කරනකොට. ඔන්න බලන්න. එක වයර් එකක් හොඳයි. ලයිව් වයර් එක හොඳයි කියමුකෝ. අපි බලමු දැන් නියුට්‍රල් එක. නියුට්‍රල් එක බලමු ඔන්න. අවුල නැහැ කනෙක්ෂන් එක තියෙනවා. මේ 0 වෙන්නේ නැත්te පොඩි අවුලක් තියෙනවා මේ මල්ටිමීටර් එකේ. ඒකයි වෙලාවකට 0 වෙනවා. මල්ටිමීටර් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ. මේවා ඉතින් රුපියල් 900 විතර ගන්න මල්ටිමීටර්නේ. ඒක නිසා තමයි එහෙම කේස් එක තියෙන්නේ. ටිකක් ලොකු ප්‍රයිස් රේන්ජ් එකක් ගත්තොත් එහෙම නම් ඒ කේස් එක නැති වෙනවා. මේ මල්ටිමීටර් හොඳයි. මෙහෙම ඉතින් පොඩි ගණන් වලට තියෙනවනේ. හරි ඉතින් මල්ටිමීටර් නැත්තම් ඔයාලට පුළුවන් ටෙස්ටිං ලැම්ප් එකකින් මේ පවර් කෝඩ් එක චෙක් කරගන්න. ඒ කරන විදිහ මම දැන් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ලොකු දෙයක් නැහැ. ප්ලග් ටොප් එක තියෙන පැත්ත ප්ලග් බේස් එකට හෝ පවර් කෝඩ් එකට ගහන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ මේ මෙතෙන්ට බල්බ් එක සෙට් කරන්න තියෙන වයර් දෙකට පරිස්සමට කරන්න. ෂෝට් වුණොත් වයර් එක ඉවරයි. මේ තියෙන ඔන්න ඉතින් බලන්න වයර් එක වැඩ. රේඩියෝ එකේ පවර් කෝඩ් එක වැඩ. කිසි කේස් එකක් නැහැ. ඉතින් අපිට දැන් රේඩියෝ එකේ ඇතුළ තමයි බලන්න තියෙන්නේ. රේඩියෝ එකේ තමයි අනිවාර්යයෙන්ම දෝෂය තියෙන්නේ. හරි ඉතින් අපිට ගලවන්න කලින් පොඩි වැඩක් කරන්න පුළුවන්. මේකේ පොඩි ට්‍රාන්ස්ෆෝමර් එකක් තියෙනවනේ. ට්‍රාන්ස්ෆෝමර් එකෙන් තමයි වෝල්ට් 3ට 4ට වගේ අඩු කරලා සර්කිට් එකට දෙන්නේ. ඉතින් මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ වයින්ඩින් දෙකක් තියෙනවානේ. ප්‍රයිමරි සෙකන්ඩරි. ඉතින් ප්‍රයිමරි අපිට චෙක් කරගන්න පුළුවන් රේඩියෝ එක ගලවන්න කලින් මෙන්න මේ පවර් සොකට් එකකින්. පවර් සොකට් එකේ තියෙන පින් දෙකට
අපි මල්ටිමීටරයේ තියෙනවනේ මල්ටිමීටරයේ ඕම්ස් රේන්ජ් එකට දාලා අපිට මේ ට්‍රාන්ස්ෆෝමරේ ප්‍රයිමරි වයින්ඩින් එක චෙක් කරගන්න පුළුවන්. ඒ ක්‍රමය මම දැන් කියලා දෙන්නම්. එතකොට අපිට පුළුවන් ට්‍රාන්ස්ෆෝමරේ ප්‍රයිමරි පැත්තේ අවුලක් තියෙනවද කියලා හොයාගන්න. ඉතින් මේක ගලවන්න කලිනුත් ගලවලත් කරන්න පුළුවන්. ගලවන්න කලින් ඉතින් මම මේ කියලා දෙන්නේ. රීඩින් එක නම් පෙන්වන්නේ නෑ වගේ. බලමු ට්‍රේසින් පොප් දෙක ආයෙක ඕකේ. රීඩින් එක පෙන්වන්නේ නෑ. බලමු ඕම්ස් රේන්ජ් එකට දාලා ඕම්ස් 2000 රේන්ජ් එකට ඔන්න මම දාගත්තා. මල්ටිමීටර එක. බලමු. ඒත් රීඩින් එක නම් පෙන්වන්නේ නැහැ. මෙතන අනිවාර්යයෙන්ම රීඩින් එක පෙන්වන්න ඕනේ. මොකද මේ ට්‍රාන්ස්ෆෝමරේ ප්‍රයිමරි වයින්ඩින් එක අනිවාර්යයෙන්ම මේ සොකට් එකට තමයි වයර් දෙක සෙට් වෙන්නේ. මොකද ප්‍රයිමරියට සප්ලයි දුන්නාමනේ මේ සෙකන්ඩරියෙන් අවුට්පුට් එක එන්නේ. ඉතින් ප්‍රයිමරිය අනිවාර්යයෙන්ම මෙතෙන්ට තියෙන්න ඕනේ. මල්ටිමීටරේ ඕකේ. මෙතෙන්ට කනෙක්ෂන් එකක් එන්නේ නැත. ට්‍රාන්ස්ෆෝමරේ අවුලක්දෝ කියලා හිතෙනවා මට. අපි බලමු මේ රේඩියෝ එක ගලවලම මෙතෙන්ට කනෙක්ෂන් එක නැත්තේ මොකද කියලා. හරි ඉතින්. දැන් තියෙන අපි රේඩියෝ ගලව ගන්නනේ. අපි ගලව ගමු පටස් ගාලා එන ටික. ඔන්න ඉතින් එන ටික ගලව ගත්තා. ඔන්න කවර් දෙකත් ගලව ගත්තා. දැන් ඔන්න පේන ඔයාලට රේඩියෝ එකේ ඇතුළත කොටස් ටික. මොකක් හරි උපකරණයක් ගලවපුවාම මම මොකද ඔයාලට කරන්න කියලා තියෙන්නේ ඉස්සරවම කරන්න කියලා තියෙන්නේ දෘශ්‍ය පරීක්ෂාව. අපි බලන්න ඕනේ ෆිසිකල් ඩැමේජ් තියෙනවද කියලා. ඒ කියන්නේ අපිට සර්කිට් එකක් ගලවපුවාම මොන හරි උපකරණයක් ගලවපුවාම අපේ ඇහැට පේන තියෙන ඩැමේජ්. ඒ කියන්නේ බර්න් මාක්, ඒ වගේම වයර් ගැලවිච්චා, ඒ වගේ දේවල් අපි බලන්න ඕනේ හොඳට පරීක්ෂා කරලා S2කින්. ඒකට තමයි කියන්නේ දෘශ්‍ය පරීක්ෂාව කියලා. ඉතින් ඒක තමයි අපි ඉස්සරවම කරන්න ඕනේ සර්කිට් එකකට අත ගහන්න කලින්. ඉතින් මේකේ නම් ඇති දෙයක් නැහැ. ඔයාලට පේනවා ඇති ගලවුවාට පස්සේ. මේකේ නම් ඉතින් කිසිම දෙයක් මට පේන්න දෝෂයක් නැහැ. ඒ කියන්නේ ඩැමේජ් එකක් නැහැ. වයර් එකක්වත් ගැලවිලා නැහැ. අපිට ඉතින් දැන් මල්ටිමීටරේ අවශ්‍ය වෙනවා එකින් එක පාත් චෙක් කරගන්න. ඉස්සරවම අපි ට්‍රාන්ස්ෆෝමරේම තමයි චෙක් කරගන්න ඕනේ. මොකද ඉස්සෙල්ලත් අපිට රීඩින් එක පෙන්වුවේ නැහනේ. ඉතින් ඒක නිසා ආයෙත් ඒකම චෙක් කරගමු. මෙතනින් අපි චෙක් කරත් රීඩින් එක පෙන්වන්නේ නැහැ. පේනව නේද? රීඩින් එක පෙන්වන්නේ නැහැ. අපි බලමු සෙකන්ඩරිය කොහොමද කියලා. නිල් පාට වයර් දෙක ට්‍රාන්ස්ෆෝමරෙන් යන ඒ දෙක තමයි සෙකන්ඩරි වයින්ඩින් එකේ වයර් දෙක. ඒකේ රීඩින් එකක් පෙන්නනවා. ඔයාලට පේනවා ඇති. මෙතන මේ 0 වෙන්නේ 20යි K වලට දාන නිසා ඉතින් ඔන්න ඕම්ස් 200ට දැම්මා. ඔයාලට පේනවා ඇති ඕම්ස් 149ක වගේ අගයක් පෙන්නනවා. ඒ කියන්නේ ට්‍රාන්ස්ෆෝමරේ සෙකන්ඩරි වයින්ඩින් එක හොඳයි. ඔයාලට දැන් තේරෙනවා ඇති ට්‍රාන්ස්ෆෝමරේ වයින්ඩින් චෙක් කරගන්න විදිය. සෙකන්ඩරි වයින්ඩින් එක ඔන්න හොඳයි. අපි ට්‍රාන්ස්ෆෝමරේ ගලවලා අයින් කරගමු ඉස්සරවම. මොකද මට මේ ට්‍රාන්ස්ෆෝමරේ සැකයි වැඩ කරන්නේ නැහැ වගේ ප්‍රයිමරි වයින්ඩින් එක. ඉතින් ඒක නිසා අපි ඒක ගලවලා අයින් කරලා දාමු. ඔන්න ඉතින් වයර් හතරම මම ට්‍රාන්ස්ෆෝමරේ ගලව ගත්තා. මේ තියෙන්නේ අවුල. බෙන්න තියෙනවා. මෙතන පිච්චිලා මේ තියෙන කර වෙලා. ඔන්න ඕක තමයි කේස් එක. ඉතින් කොහොමද මල්ටිමීටරේට රීඩින් එකක් පෙන්වන්නේ නේද? වයර් එක කැල්ලානේ. ඉතින් මේක අලුතෙන් දැම්ම නම් වැඩේ හරියයි. මොකද මේක හදා ඉන්නට වඩා ඔට්ටු වෙනට වඩා හොඳ එකක් දාන එක. ලොකු ගාණක් වෙන්නේ නැති වෙයි. අපිට ඕන නම් ට්‍රාන්ස්ෆෝමරේ දාන්න කලින් රේඩියෝ පොඩ්ඩක් චෙක් කරගන්න පුළුවන්. මෙන්න මේ වයර් එක තියෙනවානේ. මෙන්න මේ වයර් එක DC රින. ඔයාලට පේනවා ඇති ගහලා තියෙනවා. DC රින කියලා ඔන්න මේ මෙතන තියෙනවා මේ DC රින කියලා තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන තියෙනවා DC ධන. මං කියවනේ මේ රේඩියෝ වල බැටරි දාන්න පුළුවන් කියලා. ඉතින් බැටරි ලයින් එක තමයි මේ තියෙන්නේ DC රින DC ධන. ඉතින් මේ දෙකට අපි ධන රින දුන්නොත් වෝල්ට් 3.7 බැටරි තියෙන්නේ. අර මේ වෝල්ට් 4 වගේ තියෙන ලිතියම් බැටරි මං ගාව තියෙනවා. මම පෙන්නන්න. ඒ බැටරි එකකින් සප්ලයි එක දුන්නොත් මේ රේඩියෝ එක ඔන් කරගන්න පුළුවන් අපිට. ඒ කියන්නේ බලන්න පුළුවන් මේ රේඩියෝ එක වැඩ කරනවද කියලා. එහෙම කරලා බලමු. එතකොට සර්කිට් එකේ අවුලක් තියෙනවද කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පොඩ්ඩක් චූටි දෙයක් ඉගෙන ගන්නත් පුළුවන් නේද? ඉතින් මේ විදිහට අපි කරලා බලමු පොඩි වැඩක්නේ. මේ තියෙන බැටරිය ලිතියම් බැටරිය වෝල්ට් 3.7. ඔයාලට පේනව නේද? ඉතින් මේක තමයි මම ගොඩක් වැඩවලට ගන්නෙ. ඔයගොල්ලෝ දැකලා ඇති වීඩියෝස් වල තියෙනවා. ඉතින් මේකේ ධන ඍණ හරි පිළිවෙලට දෙන්න ඕනේ. වරද්දන්න එපා. වැරදුනොත් සමහර විට අවුලක් වෙන්න පුළුවන් සර්කිට් එකට. ඉතින් ඒක නිසා මේ හරි පිළිවෙලට ධන ඍණ බලලා දෙන්න ඕනේ.
මේ පරිසරය තුළ අවුරුදු සිරිය ගැන හරි දැන් වලට පේනව නේද මේකේ ට්‍රාන්ස්ෆෝමරේ තමයි අවුල තියෙන්නේ සර්කිට් එකේ කිසි අවුලක් නැහැ අපිට ට්‍රාන්ස්ෆෝමරයක් දාලා නැවත මේ රේඩියෝ එක භාවිතයට ගන්න පුළුවන් ඔන්න මම අලුත් ට්‍රාන්ස්ෆෝමර් එකක් ගෙනාවා මේ තියෙන්නේ මෙන්න මේක තමයි අපි රේඩියෝ එකට දාන්න යන අලුත් ට්‍රාන්ස්ෆෝමර් එක මේකේ වෝල්ටේජ් කීවොත් එහෙම ඔයාලට පේනවා ඇති ට්‍රාන්ස්ෆෝමර් එකේ ඉන්පුට් අවුට්පුට් වෝල්ටේජ් එක කීවොත් එහෙම මේකේ ඉන්පුට් වෝල්ටේජ් එක වෝල්ටේජ් 230යි. ඔයාලට සඳහන් කරලා තියෙනවා පේනවා. ඒ වගේම අවුට්පුට් වෝල්ටේජ් එක වෝල්ටේජ් 3යි. ඒ වගේම මිලි ඇම්පියර් 200යි. ඒ විදිහට තමයි අපිට මේකෙන් අවුට්පුට් එක ලබා ගන්න පුළුවන්. ඉතින් තව වැඩිදුර විස්තරයක් මම කරන්නම් ඉස්සරහට මේ ට්‍රාන්ස්ෆෝමර් එක පිළිබඳව. ඔයාලට පොඩි දෙයක් කියන්න තියෙනවා. දැන් මේ පරණ ට්‍රාන්ස්ෆෝමරේ තියෙනවානේ. ඒකේ සෙකන්ඩරි වයින්ඩින් එකේ වයර් දෙකයි තියෙන්නේ. අපි අලුතෙන් ගෙනාවු එකේ වයර් තුනක් තියෙනවා. ඉතින් එහෙම තියෙන්නේ මේ ට්‍රාන්ස්ෆෝමර් දෙක වර්ග දෙකක්. මොකද්ද? දැන් මම අලුතෙන් ගෙනාවු ට්‍රාන්ස්ෆෝමර් එකේ වයර් තුනක් තියෙනවානේ. ඉතින් ඒක නිසා ඒකට කියන්නේ අපි සෙන්ටර් ටැප් ට්‍රාන්ස්ෆෝමර් කියලා. ඔයාලට මේ ලේබල් එකේ සඳහන් කරලා තියෙනවා පේනවා වෝල්ටේජ් 3 වැඩි කිරීම 2. ඒ කියන්නේ වෝල්ටේජ් 3 දෙකක් ගන්න පුළුවන් කියලා. ඒ 3 දෙකක් ගත්තොත් වෝල්ටේජ් 6ක් වෙනවනේ. ඒක එකතු වෙනවා. ඔයාලට පේනවා ඇති මේ තැඹිලි පාට වයරයක් තියෙනවා, කළු පාට වයරයක් තියෙනවා, ආයෙ තැඹිලි පාට වයරයක් තියෙනවා. කළු වයර් එකට කියන්නේ CT වයර් එක, සෙන්ටර් ටැප් වයර් එක. කළු වයර් එකේ වෝල්ටේජ් 0යි. ඒ කියන්නේ ඒක 0 අවස්ථාවේ තමයි තියෙන්නේ. මේ තැඹිලි පාට වයර් එක වෝල්ටේජ් 3යි. එතකොට අපි වෝල්ටේජ් ගන්නකොට ගන්නේ තැඹිලි පාට එකයි කළු පාට එකයි ගත්තොත් එක පැත්තක ඒකේ වෝල්ටේජ් 3ක් වෙනවා. අනික් පැත්තේ තැඹිලි පාට එකයි කළු පාට එකයි ගත්තත් වෝල්ටේජ් 3 වෙනවා. එතකොට කළු වයර් එක අයින් කරලා තැඹිලි පාට දෙකෙන් වෝල්ටේජ් අපි ගන්නවා නම් වෝල්ටේජ් 6ක් වෙනවා. ඔන්න ඔය විදිහට තමයි ගන්න පුළුවන් අපිට මේ ට්‍රාන්ස්ෆෝමර් එකෙන් වෝල්ටේජ් අවුට්පුට් එක. කොහොම ගත්තත් මිලි ඇම්පියර් 200 තමයි අපිට ගන්න පුළුවන් උපරිම ඇම්පියර් එක. මම ට්‍රාන්ස්ෆෝමර් එකට සප්ලයි දීලාම පෙන්නන්නම්. එතකොට ඔයාලට තවත් පැහැදිලි වෙනවා ඒ පිළිබඳව හොඳට. ඉතින් ට්‍රාන්ස්ෆෝමර් එකේ වයින්ඩින් චෙක් කරගන්න විදිය පොඩ්ඩක් ඔයාලට මම කියලා දෙන්නම් මේ මල්ටිමීටර් එකෙන්. ඉතින් අපි බ්‍රසර් මූඩ් එකට දාලා හරි ඕම්ස් රේන්ජ් එකට දාලා හරි අපිට රීඩින් එකක් තමයි බලා ගන්න ඕනේ. මේ මල්ටිමීටර් එක පොඩ්ඩක් පිස්සු කෙලනවා. තාම 0 උන්නේ. පරණ අපි මල්ටිමීටර් මේ පරණ මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ ඔන්න බලන්න සෙකන්ඩරි වයින්ඩින් එක හොඳ ඇති. හොඳයිනේ ඉස්සෙල්ලත් අපි රීඩින් එක පෙන්නුවා. බලමු. හරි සෙකන්ඩරි වයින්ඩින් එකේ ඔය රීඩින් එක පෙන්නනවා. ඒ කියන්නේ සෙකන්ඩරි වයින්ඩින් එක හොඳයි. මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ එතකොට ප්‍රයිමරි වයින්ඩින් එක තමයි අවුල් වෙලා තිබේ. ප්‍රයිමරි කියන්නේ අපි වෝල්ටේජ් 230 දෙන වයින්ඩින් එක. අපි බලමු මෙන්න මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ අපි අලුතෙන් ගෙනාව ට්‍රාන්ස්ෆෝමර් එකේ. ඉතින් ඔන්න තැඹිලි වයර් දෙකේ තමයි මම මේ විදිහට චෙක් කරන්නේ අලුත් ට්‍රාන්ස්ෆෝමර් එකේ. තැඹිලි වයර් දෙකේ කන්ටිනියුටි එක තියෙනවා. ඉතින් මෙහෙම ට්‍රාන්ස්ෆෝමර් එක සරලව චෙක් කරන විදිහ තමයි මම මේ විදිහට ඔයාලට කියලා දෙන්නේ. තැඹිලි කළු වයර් දෙක අතරෙත් මේ විදිහට තමයි අපි කන්ටිනියුටි එක බලන්නේ. පේනව නේද? හරි අපි දැන් බලමු ප්‍රයිමරි වයින්ඩින් එක. මේකේ ලොකු වගයක් තියෙන නිසා මම දාගන්නවා 200k වගේ අගයකට මල්ටිමීටර් එකේ. ඔව් පේනව නේද? රීඩින් එක පේනනවා. ඒ කියන්නේ ඉතින් මේකේ මේ වයින්ඩින් එකත් හොඳයි. අපිට සප්ලයි දෙන්න පුළුවන් මේ ට්‍රාන්ස්ෆෝමර් එකට සප්ලයි දීලා අවුට්පුට් එකක් ගන්න පුළුවන්. ඉතින් අවුට්පුට් එකේ වෝල්ටේජ් මම පෙන්නන්නම් දැන් ඔයාලට කොහොමද කියලා. අලුත් ට්‍රාන්ස්ෆෝමර් එක මම රේඩියෝ එකට සෙට් කරගෙනම ඉන්නම්. එතකොට ඔයාලට පෙන්නන්න ලේසි මට. අලුත් ට්‍රාන්ස්ෆෝමර් එක ගත්තා මේ විදිහට. තියන්න තමයි තියෙන්නේ මෙතෙන්ට එන තව් දෙක සෙට් වෙන විදිහට. ඊට පස්සේ ඉතින් වයර් දෙක සෙට් කරගන්න තමයි තියෙන්නේ. ලොකු කේස් එකක් නැහැ. හරි ඊට පස්සේ වයර් දෙක සෙට් කරගමු. රතු පාට වයර් දෙක. ප්‍රයිමරි වයින්ඩින් එකේ වයර් දෙක. ඒ කියන්නේ අපි 230 වෝල්ට් දෙන වයර් දෙක. ලයිව් එකයි නියුට්‍රල් එකයි දෙන වයර් දෙක. ඉස්සරම අපි සෙට් කරගන්නේ අපේ පවර් ඉන් කරන සොකට් එකේ පින් දෙකට. මෙන්න මෙතන තියෙන පින් දෙක. ඒ දෙකට තමයි රතු පාට වයර් දෙක සෙට් කරගන්න ඕනේ. ඒකත් අපි සෙට් කරගමු. මේ විදිහට ඊයන් තවරගෙන හිටියොත් ඔයාලට ගොඩක් පහසුයි වැඩේ එපා වෙන්නේ නැතුව කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ පෑස්සුන් නැත්තම් වැඩේ එපා වෙලා යනවා. මේ විදිහට ඊයන් තියාගත්තාම මේ පේනව නේද? ඉක්මනට පාස් ගැනීමේ හැකියාව තියෙනවා. වයර් දෙක දෙන පිළිවෙලක් නැහැ. ඕන එකක් අපිට දෙන්න පුළුවන්. ඒ
පින් දෙකට ඒ කියන්නේ පැති මාරු වුණාට ප්‍රශ්නයක් නැහැ. ඔන්න වැඩේ හරි. පේනව නේද? දැන් අපිට power code එක set කරලා අපිට transformer එකට supply දීලා බලන්න පුළුවන් මේකේ output voltage එක. මම ඒ පිළිබඳව දැන් වලට කියලා දෙන්නම්. ඒක ඒ කියන්නේ වලට පෙන්නන්නම් බලන විදිය මේකේ voltage කොහොමද out වෙන්නේ කියලා. transformer-එන් අපි out වෙන voltage එක බලනකොට multimeter එකෙන් අනිවාර්යයෙන්ම දාන්නේ AC range එකට. අනිවාර්යයෙන්ම AC range එකට තමයි select කරන්න ඕනේ AC 200. මොකද මේකේ අඩු voltage බලන්න තියෙන්නේ අඩුම 200 තියෙන්නේ. පේනව නේද? 200 දාපුවාම අපිට voltage 3 බලන්න පුළුවන්. ඉතින් transformer එකෙන් අනිවාර්යයෙන්ම out වෙන්නේ AC voltage එකක්. DC වෙන්නේ නැහැ. DC වෙන්නේ අපි diode 4කට දුන්නාම rectifier circuit එකකට සම්බන්ධ කරාම. එතකන් transformer එකෙන් out වෙන්නේ AC voltage එකක් කියලා මතක තියාගන්න. නැත්නම් multimeter එක voltage බලනකොට DC දැම්මොත් එහෙම multimeter එක පොඩ්ඩක් අවුල් වෙන්න පුළුවන්. ඒක කල්පනාවෙන් ඒ AC DC range select කරනකොට මතක තියාගන්න. හරි. දැන් මම voltage දීලා තියෙන transformer එකට අපිට ප්‍රශ්නයක් නැහැ මේක අල්ලන්න පුළුවන් පොඩි voltage එකක් නිසා. අපි බලමු voltage කීයක් out වෙනවද කියලා. තැඹිලි පාට වයර් එකයි කළු පාට වයර් එකයි ඉස්සරහම බලමු. voltage 2.6ක් out වෙනවා. පේනව නේද? AC voltage 2.6ක් out වෙනවා transformer එකෙන්. කළු පාට වයර් එකෙනුයි තැඹිලි පාට වයර් එකෙනුයි. අපි බලමු කළු පාට වයර් එකේ එක ටෙස්ට් රිම් පොබ්බයක් තියාගෙන අනිත් තැඹිලි පාට වයර් එකේ කීයක් out වෙනවද කියලා. ට්‍රාන්ස්ෆෝර්මර් එක වෝල්ටේජ් 3ක් වුණාට අපිට වෝල්ටේජ් එක ලබා ගන්නකොට ලැබෙන්නේ වෝල්ටේජ් 2.6. පොඩි ප්‍රමාණයක් ඩ්‍රොප් වෙලා තමයි අපිට වෝල්ටේජ් එක ලැබෙන්නේ. හරි දැන් අපි බලමු මේ තැඹිලි පාට වයර් දෙකේ වෝල්ටේජ් එක කීයක් එනවද කියලා. කළුයි තැඹිලි බැලුවනේ දෙකම. මේකෙත් 2.6යි අරකෙත් 2.6යි. අපි බලමු තැඹිලි පාට වයර් දෙකේ වෝල්ටේජ් එක 5.6යි. ට්‍රාන්ස්ෆෝමරේ වෝල්ටේජ් 6ක වෝල්ටීයතාවයක් ලබා ගන්න පුළුවන් කියවට අපිට ලබා ගන්න පුළුවන් 5.6ක වෝල්ටීයතාවයක්. මොකද පොඩි ප්‍රමාණයක් ඩ්‍රොප් වෙනවා. ඉතින් පේනවනේ වලට 5.6ක වෝල්ටීයතාවයක් ලබා ගන්න පුළුවන්. කළුයි තැඹිලි වයර් එකේ වෝල්ටේජ් 2.6යි. තැඹිලි වයර් දෙකේ වෝල්ටේජ් 5.6යි. අපි දැන් බලමු රේඩියෝ එකට වයර් දෙක සෙට් කරලා. ඒ කියන්නේ කළු එකයි තැඹිලි එකයි සෙට් කරලා බලමු වෝල්ටේජ් 2.6 වයර් දෙක. ඒ දෙක සෙට් කරලා බලමු මෙන්න මේ bridge rectifier එක තියෙන AC කියලා සඳහන් කරලා තියෙනවා මෙතන AC voltage එකක් කියලා සඳහන් කරලා තියෙනවා. එතෙන්ට ධන ඍණක් කියලා එකක් නැහැ. වයර් දෙකෙන් කෝක වුණත් ප්‍රශ්නයක් නැහැ. ඒ පින් දෙකට සෙට් කරන්න තියෙන්නේ. පාස් කරන්න තියෙන්නේ. මෙතන ඔයගොල්ලෝ දැක්ක නේද? සර්කිට් බෝඩ් එකෙත් AC කියලා සඳහන් කරලා තියෙනවා rectifier එක ළඟ. ඉතින් එතනිනුත් ඔයාලට පැහැදිලි වෙනවා ඇති ට්‍රාන්ස්ෆෝමර් එකෙන් අවුට් වෙන වෝල්ටේජ් එක AC වෝල්ටේජ් එකක් කියලා. ඉතින් එතන රෙක්ටිෆයර් එකේ AC වෝල්ටේජ් එක ඉන් කරන්න කියලා තමයි එතන සඳහන් කරලා තියෙන්නේ. ඔයාලට දැන් ඒකිනුත් තේරෙනවා ඇති ට්‍රාන්ස්ෆෝමර් එකනුත් අවුට් වෙන්නේ AC වෝල්ටේජ් එකක් කියලා. මම මෙතන වයර් සම්බන්ධ කරන්නේ වෝල්ටේජ් 2.6ක් සර්කිට් එකට ලැබෙන විදිහට. ඔයගොල්ලෝ දැක්කනේ තැඹිලි පාට වයර් එකයි කළු පාට වයර් එකයි වෝල්ටේජ් 2.6යි. ඉතින් එහෙම සම්බන්ධ කරලා බලමු අපි වෝල්ටේජ් ඇතිද රේඩියෝ එකට මොකද වෙන්නේ සවුන්ඩ් හොඳට එනවද කියලා බලමු. රේඩියෝ එක ඔන් වුණා ඔයාලට සවුන්ඩ් ඇහෙනවා ඇති. වෝල්ටේජ් මදි වගේ. පේනව නේද? සවුන්ඩ් නැති වෙලා යනවා. ටිකක් වෙලා යනකොට සද්ද නැති වෙලා යනවා. ආය ඕෆ් කරලා ඔන් කරපුවාම ආය ටිකක් වෙලා දුවනවා. ආය වෝල්ටේජ් අඩු නිසා සවුන්ඩ් නැති වෙලා යනවා. පේනව නේද? දැක්කනේ සර්කිට් එකට වෝල්ටේජ් මදි වුණාම වෙන වැඩේ. වෝල්ටේජ් එකත් නිවැරදිව ඕනේ. ඇම්පියර් එකත් නිවැරදිව ඕනේ. සර්කිට් එකත් නිවැරදිව ක්‍රියාත්මක වෙන්න. දැන් අපි මේ වෝල්ටේජ් 2.6ක් විදිහටනේ සර්කිට් එකට ලැබෙන විදිහටනේ අපි සෙට් කරලා තියෙන්නේ. තැඹිලි පාට වයර් එකයි කළු පාට වයර් එකයි. ඉතින් මේකේ කළු පාට වයර් එක ගලවලා අපි තැඹිලි පාට වයර් එකක්ම දෙමු. වෝල්ටේජ් 5.6ක් සර්කිට් එකට දෙමු. ඊට පස්සේ බලමු අපි රේඩියෝ එක වැඩ කරන්නේ කොහොමද කියලා. හරි. ඔන්න ඉතින් ඒ වයර් එකත් මම පාස් කරගෙන ඉවරයි. දැන් අපි රේඩියෝ එකට සප්ලයි දීලා බලමු රේඩියෝ එක වැඩ කරන විදිහ.
අවුලක් නැහැ. රේඩියෝ එක හොඳට වැඩ කරනවා. පේනව නේද? වෝල්ටේජ් 5.6යි දීලා තියෙන්නේ. හැබැයි මේකේ වෝල්ටේජ් අප් වෙනවා රෙක්ටිෆයර් එකෙන් එහා පැත්තේ පොඩ්ඩක් වෝල්ටේජ් 6 ගානකට අප් වෙන්න ඕනේ. ඉතින් ඒක බලමු අපි මල්ටිමීටර් එකෙන් වෝල්ටේජ් චෙක් කරලා බලමු. ඒ අදාළ ස්ථාන වලට එන වෝල්ටේජ් එක මම වලට චෙක් කරලා පෙන්නන්නම්. දැන් රේඩියෝ එක ඔන් එකේ තියෙන්නේ. මම සවුන්ඩ් අඩු කරලා තියෙන්නේ. ඔයාලට පේන්නේ නැති මම සවුන්ඩ් එක අඩු කරනවා. ඉතින් බලමු අපි ට්‍රාන්ස්ෆෝර්මර් එකේ අවුට් වෙන වෝල්ටේජ් එක නැවත වතාවක් මේ තියෙන්නේ රෙක්ටිෆයර් එක. මේකෙන් තමයි AC විදුලිය DC කරන්නේ. තේරෙනව ඇති. ප්‍රත්‍යවර්ත ධාරාව සරල ධාරාවක් බවට පත් කරන්නේ මෙන්න මේ චූටි රෙක්ටිෆයර් එක. මෙතෙන්ට එන්නේ AC වෝල්ටේජ් එක ට්‍රාන්ස්ෆෝමර් එකෙන්. ඒ වුණාට රෙක්ටිෆයර් එකෙන් මේ පැත්තේ තියෙන DC වෝල්ටීයතාවය. හරි දැන් මම වෝල්ටේජ් චෙක් කරන හැටි පෙන්නන්නම්. මෙතන මම AC 200 රේන්ජ් එකට තමයි දාගෙන තියෙන්නේ. දැන් මම චෙක් කරන්න යන්නේ ට්‍රාන්ස්ෆෝමරෙන් අවුට්පුට් වෝල්ටේජ් එක. ඒ කියන්නේ රෙක්ටිෆයර් එකට ඉන් වෙන වෝල්ටේජ් එක තමයි මම දැන් මේ වෙලාවේ බලන්න යන්නේ. ඔන්න පේනව නේද? මෙතෙන්ට තිබ්බාම ඔයාලට පේනවා ඇති 5.4ක වෝල්ටීයතාවයක් ට්‍රාන්ස්ෆෝමරෙන් අවුට් වෙනවා. පේනව නේද? හැබැයි මේ විදිහටම AC රේන්ජ් එකේ තියලා රෙක්ටිෆයර් එකෙන් එහා පැත්තේ වෝල්ටේජ් එක බලන්න බෑ. මොකද ඒ පැත්තේ තියෙන DC වෝල්ටේජ් එක මම ඔයාලට කියවනේ. DC වෝල්ටීයතාවයක් තමයි තියෙන්නේ. DC වෝල්ට් මේකේ තියෙන්නේ අඩුම 20. 20 රේන්ජ් එකට තමයි තියෙන්නේ. ඉතින් DC 20 රේන්ජ් එකට දාලා අපි චෙක් කරලා බලමු රෙක්ටිෆයර් එකෙන් අවුට් වෙන වෝල්ටේජ් එක. රෙක්ටිෆයර් එකේ අවුට්පුට් වෝල්ටේජ් එක තියෙනවා වෝල්ටේජ් 6.2.5ක් 6.3ක් වගේ. මේකේ රීඩින් පොඩ්ඩක් වෙනස් වෙනවා. ඔන්න බලන්න ටෙස්ටිං ප්‍රොබ් දෙක මාරු කරාට පස්සේ ඍණ වෝල්ටීයතාවයක් තමයි පේනවනේ. පේනව නේද? 6.26ක ඍණ වෝල්ටීයතාවයක් පේනවා. ඒ කියන්නේ වලට දැන් තේරෙනවා ඇති මෙතන DC වෝල්ටීයතාවයක් තමයි නිපද වෙන්නේ කියලා. තව දෙයක් පෙන්නන්නම් ඔයාලට. මෙතන වොලියුම් වැඩි කරාට පස්සේ වෝල්ටේජ් බලන්නකො. වෝල්ටේජ් අඩු වෙනවා. පේනව නේද? වෝල්ටේජ් 4කට බහැලා තියෙනවා. 4යි ගානකට වෝල්ටේජ්. ඒ කියන්නේ වොලියුම් වැඩි කරාට පස්සේ වෝල්ටේජ් අඩු වෙනවා. ඉතින් ඒක නිසා ඉස්සල්ලා වෝල්ටේජ් 2.6යි දුන්නේ. එතකොට අපි වොලියුම් වැඩි කරද්දි සවුන්ඩ් එක නැති වෙලා ගියා නේද? ඉතින් මෙන්න මේ කේස් එක තමයි එතන වුනේ. වොලියුම් වැඩි කරද්දි වෝල්ටේජ් අඩු වෙනවා. එතකොට වෝල්ටේජ් එකකට වගේ අඩු වෙනවනේ. වෝල්ටේජ් 2.6 තියෙනකොට. ඉතින් ඒක නිසා තමයි සවුන්ඩ් නැති වෙලා ගියේ. ඉතින් වෝල්ටේජ් 6ක් වගේ දුන්නාට පස්සේ අවුලක් නැතුව මේ රේඩියෝ එක ක්‍රියාත්මක කරගන්න පුළුවන් අපිට. හරි බොයිස්. ඔන්න රේඩියෝ එකේ වැඩේ ඉවරයි. දැන් තියෙන්නේ සෙට් කරගන්න. ඉතින් සෙට් කරගන්න කොටස නම් මම එවන්නේ ඔයාලට. කොහොමද දන්නවනේ. ඉතින් එන 4 දාගන්න තියෙන්නේ. ඉතින් මම සර්කිට් එකේ පොඩි කොටස් පිළිබඳව පොඩි දැනුවත් කිරීමක් කරන්නම් ඔයාලට තව. මේ තියෙන්නේ මෙතන තියෙන්නේ රෙක්ටිෆයර් එක. මේකෙන් තමයි සර්කිට් එකට අවශ්‍ය වෝල්ටීයතාවය AC වෝල්ටීයතාවය DC කරන්නේ. ඒ වගේම මෙතන තියෙනවා FM IC එක. මේ IC එක නම් SMD තමයි ඇවිල්ලා තියෙන්නේ මේ රේඩියෝ එකේ සර්කිට් එකට. ඒ වගේම මේ තියෙන්නේ FM ටියුනර් එක. මේකෙන් තමයි FM channel අපි මාරු කරගන්නේ. ඒ වගේම මෙතන තියෙනවා රේඩියෝ එකේ වොලියුම් කන්ට්‍රෝල් එක. මෙන්න මේ ටයිප් එකේ වොලියුම් කන්ට්‍රෝල් එකක් තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ පාර්ට්ස් අපිට ගන්න තියෙනවා ඉලෙක්ට්‍රොනික ෂොප් වල. මෙතන මේ තියෙන්නේ බෑන්ඩ් සිලෙක්ෂන් ස්විච් එක. මේවත් ඉතින් අපිට ඩැමේජ් වුණොත් දාගන්න පුළුවන්. ඒ වගේම තව වෙන්න මෙතන තියෙනවා. මේක නම් SMD IC එකක් නෙමෙයි. මෙතන එහා පැත්තේ IC එකක් තියෙනවා පාස් වෙලා සවුන්ඩ් IC එක. මේකෙන් තමයි අපිට සවුන්ඩ් එක ලබා දෙන්නේ. මෙතන තියෙනවා සවුන්ඩ් IC එක. ඉතින් ඔය කියපු කොටස් ටික තමයි ගොඩක් දුරට මේ රේඩියෝ වල ඩැමේජ් වෙන්නේ. ඉතින් ඒවා අපිට චෙක් කරගෙන රිපෙයාර් කරගන්න පුළුවන් මේ රේඩියෝ. ඉතින් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා මේ වීඩියෝ එක. ඩෝ පවර් රේඩියෝ රිපෙයාර් කරගන්න විදිය තමයි මම මේ වීඩියෝ එකෙන් වලට අරන් ආවේ. හරි එහෙනම් තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔබට සුබ දවසක්. පරිස්සමෙන් ඉන්න, පරිස්සමෙන් වැඩ කටයුතු කරන්න. ඉලෙක්ට්‍රොනික වැඩ කරනකොට ගොඩක් පරිස්සමෙන් විදුලි සැර වැදීමකට ලක් වෙන්න පුළුවන්. ඉතින් පරිස්සමෙන් තමයි අපි මේ දේවල් කරන්න ඕනේ. ඔයගොල්ලන්ට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ගිහින් එන්න ඊළඟ වීඩියෝ එකකින් සෙට් වෙමු.